ඔන්න ඉතින් චූටිම චූටි අලි පැංචෙක් සතුටින් සින්දුවක් කිය කිය ජබුන් ජබුන් ගාලා නාගන්න ගියා වතුරට. බලන්නකෝ ඉතින් අලි පැංචා නානවා දිහා බලන් හිටියා පිටිපස්සේ ඉඳන් නපුරුම නපුරු කොටිරාළ කෙනෙක්. ඔන්න ඉතින් අලි පැංචා නාද්දී කොටිරාළ ගියා දුවගෙන දුවගෙන අලි පැංචා ගාවට. අලි පැංචා හයියෙන් අඬනවා. අලි පැංචා ගොඩාක් බය වෙලා අලි පැංචා අම්මේ මාව බේරගන්න කියලා කෑ ගහනවා. ඔන්න එතකොටම එතනට දුවගෙන දුවගෙන ආවා අලි පැංචාගේ අම්මා. බුදු අම්මෝ ඉතින් ඔන්න කොටිරාළත් එක්ක අලි පැංචාගේ අම්මා ගහගන්න හැදුවා. අනේ දෙයියනේ කොටිරාළ බය වෙලා බුදු අම්මෝ මට බැරියෝ කියලා කැලේට දිව්වා. ඊට පස්සේ චූටි අලි පැංචා සතුටින් අම්මත් එක්ක ආයෙත් නාගෙන කැලේට ගියා. ලස්සනයි නේද?